අද සුරංග ද එල්විස් මහත්මයාගේ ඒක තමයි මේක චිත්‍රපටය බලන්න මම ආවා ඒකේ ප්‍රීමියර් එක. ඉතින් ඇති වෙන හොඳටම හිනා වුණා. හොඳ ෆිල්ම් එකක්. අපි හැමෝම දන්නවා වගේ මේකේ ඇක්ට් කරන්නේ YouTubersලා. චිත්‍රපටය බලන්න එන්න කලින් තිබුණු ඇටිටියුඩ් එකට වඩා චිත්‍රපටි බැලුවට පස්සේ මං හිතන්නේ මගේ කැමැත්ත බොහෝ සේ වැඩි වුණා මේ චිත්‍රපටයට. මං හිතනවා ඉතින් අපි හැමෝම දන්නවා YouTubersලා කියන්නේ ටිකක් කියන්නේ මේ ටිකක් මේ නිර්මාණශීලීත්වයෙන් ගොඩක් හොඳ මට්ටමක ඉන්න පිරිසක් සහ ඔවුන්ගේ අපි සමහර වෙලාවට කතා කරනවා ඔවුන් හොඳින් රඟපානවා කියලා. ඉතින් මං හිතනවා ඔවුන්ටත් හොඳ අවස්ථාවක්. ඒ වගේම මේ අපේ ප්‍රේක්ෂකයන්ට බොහොම සතුටු වෙන්න පුළුවන්, බලලා ඇවිල්ලා නරඹලා සතුටු වෙන්න පුළුවන් නිර්මාණයක්. මම සුබ පතනවා. ඔන්න ඒක තමයි මේක ෆිල්ම් එක. ඔන්න මම අද බැලුවා. ඉතින් මාර හැපනින් පටන් ගත්ත වෙලාවෙ ඉඳන් අපි හිනා වුණා. ඉතින් ඔයාලටත් ආරාධනා කරනවා 19 වෙනිදා ඉඳන් දිවයින පුරා සිනමා හල් වල ඒක තමයි මේක ෆිල්ම් එක තියෙන. ඉතින් මමත් සංගීත් අයියා නිසා ඔන්න එයත් එක්ක අද ෆිල්ම් එක බලන්න ආවා. ඉතින් එයාගෙත් මෙච්චර කල් නොබලපු විදිය ලස්සන ඇක්ට් එකක් තිබුණා. ඉතින් ඔයාලටත් ආරාධනා කරනවා අනිවාර්යයෙන්ම මිස් කරගන්නේ නැතුව ඒක තමයි මේක ෆිල්ම් එක බලන්න කියලා. හරි?.